From today's lesson, you can learn the followings. So do stay until the end of the program. කෙසෙල් කැනක් කියලා ඉංග්‍රීසියෙන් කොහොමද කියන්නේ? යතුරු කැරැල්ලක්. ඒ විතරක් නෙවෙයි. මේ දවස්වල ඒගොල්ලන්ට කරදර ගොන්නයි. එයා තාමත් ඒගොල්ලොත් එක්ක ගැවසෙනවා. කතාවේදී ගොඩක් ස්තුතියි කියන්නේ සුපුරුදු ක්‍රමයෙන් බැහැර තවත් ආකාරයක් මේ පාඩමේදී ඔයාට කියලා දෙනවා. පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා වීඩියෝව ස්කිප් කරන්නේ නැතුව නරඹන ඔයාට මේ සියල්ලම හොඳින් ඉගෙන ගන්න පුළුවන්කම තියෙනවා. අපි බලමු bunch කියන වචනය භාවිතා කරන අවස්ථා කිහිපයක්. A bunch of grapes මිදි පොකුරක්. A bunch of coconuts පොල් ලිත්තක්. එහෙම නැත්නම් පොල් වල්ලක්. A bunch of coconuts. A bunch of arecanuts පුවක් ඉත්තක්. A bunch of mangoes අඹ පොකුරක්. කෙසෙල් කැනක් කියලා කියන්නේ a bunch of plantains. A bunch of plantains යතුරු කැරැල්ලක්. ඒකට කියන්නේත් අපි bunch කියන වචනයමයි. A bunch of keys රෝස මල් පොකුරක්. A bunch of roses රෝස පොකුරක්. A bunch of roses මල් පොකුරක් කිව්වොත් a bunch of flowers. හොඳයි. එහෙමනම් දැන් බලමු මේ bunch කියන වචනය එදිනෙදා කතාබහේදී casual විදිහට කොහොමද පාවිච්චි කරන්නේ කියලා. ඔහු තාමත් මේ පිරිසත් එක්ක ගැවසෙනවා. ගැවසෙනවා සැරිසරනවට අපි කියනවා hang out. Hang out with someone. He still hangs out with the same bunch. අන්න බලන්න bunch පාවිච්චි කරපු අවස්ථාවක්. සුපුරුදු කණ්ඩායම සමගම සුපුරුදු පිරිසත් එක්කම ඔහු තාමත් ඒ පිරිස සමගම ගැවසෙනවා. ඒගොල්ලොත් එක්කම සැරිසරනවා. අන්න ඒ අදහස දෙන්නේ අපි කතාවේදී භාවිතා කරනවා bunch කියන වචනය. He still hangs out with the same bunch. ඔහු තාමත් අර පිරිස සමග ගැවසෙනවා. ඒ විතරක් නෙමෙයි. මේ දවස්වල ඒගොල්ලන්ට කරදර ගොන්නයි. අපි ඒකත් ඉංග්‍රීසියෙන් කියන්න භාවිතා කරනවා bunch කියන වචනය. මෙන්න මේ විදිහට. These days they have a bunch of troubles. These days they have a bunch of troubles. මේ දවස්වල ඒගොල්ලන්ට කරදර ගොන්නයි. පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා skip නොකර බලපු සියලු දෙනාට thanks a bunch. ගොඩාක් ස්තුතියි. මෙන්න bunch පාවිච්චි කරලා අපි casual විදිහට ස්තුති කරන තවත් ආකාරයක්. thanks a bunch. ඉතින් මෙන්න මේ විදිහට ඉගෙන ගන්න නම් ඔයා Saman Yapa YouTube channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න ඕනේ. channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයාට මගේ නේවාසික පුහුණු පාඨමාලා සඳහා සම්බන්ධ වෙලා දින 21ක් වෙන්න පුළුවන්, දින 45ක් වෙන්න පුළුවන්. මේවට සම්බන්ධ වෙලා ඊටාම කෙටි කාලයක් තුල වඩාත් නිවැරදිව ව්‍යාකරණ ඉගෙන ගනිමින් ඉංග්‍රීසි භාෂාව චතුර ලෙස කතා කිරීම සඳහා ඔයාට පුහුණු වීම ලබා ගන්න පුළුවන්. විදේශගත වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාට, රැකියාව බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාට, එහෙම නැත්නම් විවිධ වෘත්තීන් වල නියැලීලා ඉන්න ඔයාට ඊටාමත්ම වටිනවා. මොකද කෙටිම කාලයක් තුල ගොඩාක් දේවල් ඉගෙන ගන්න හැකියාව ලැබෙනවා, පුහුණු වෙන්න හැකියාව ලැබෙනවා. ඒ නිසාම භාෂාව ඉගෙනගෙන හොඳ ප්‍රවීණත්වයකින් යුතුව කතා කිරීමේ හැකියාව ලැබෙනවා. එහෙම සහභාගී වෙන්නම බැරි අය සඳහා විශේෂයෙන්ම විදේශගත වෙලා දැනටමත් සේවය කරන අය online classes සඳහා විමසීම් කරන්න පුළුවන්. ඒ වගේම පාසල් යන දුවල පුතාලටත් online classes එහෙම නැත්නම් දැනටමත් රැකියාවල නියැලීලා ඉන්න අයට මේ වගේ physical classes වලට සම්බන්ධ වෙන්න බැරි නම් අන්න ඒ අයට online classes සඳහා විමසීම් කරන්න පුළුවන්. ඔයාට අවශ්‍ය කරන සියලු දේ WhatsApp මගින් 071 දැන්ම යොමු කරන්න. ඒ වගේම ඔයා තාමත් මගේ channel එක නරඹන්නේ subscribe කරලා නෙවෙයි නම් channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයාට මේ වගේ වටිනා පාඩම් රැසක් ඉගෙන ගැනීමේ හැකියාව තියෙනවා. ඒත් එක්කම ඔයාට තාමත් මගේ වීඩියෝ සියල්ලම නරඹන්න බැරි වුණා නම් ඔයාට ඉඩ පහසුවේ විවේකයේ ලැබෙන වෙලාවට අනිවාර්යයෙන්ම channel එකේ තියෙන ඒ වීඩියෝ නරඹන්නත් අමතක කරන්න එපා. හේතුව ඔයාට thumbnail එකේ පෙන්වන දේට වැඩිය ගොඩාක් ඇතුලෙන් ඉගෙන ගන්න තියෙනවා. So thank you everyone.